ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔබව හෙල්ත් ඔන්ලයින් TV YouTube channel එකට. අද අප ඔබව දැනුවත් කරන්නේ කැස්ස සුව කරගන්න පුළුවන් බෙහෙත් වට්ටෝරුවක් නිවසේදීම හදාගන්නේ කොහොමද කියලා. කැස්ස කියන්නේ නිතර සමාජයේ දක්න තියෙන සෞඛ්‍ය ගැටලුවක්. දෙසැම්බර් ජනවාරි වගේ සීතල කාලවලදී මේ තත්ත්වය බහුලව දකින්න පුළුවන්. මෙහෙම කැස්සක් හෙම්බිරිසාවක් හැදුනම ඔයාලට මේ ප්‍රතිකර්මය ගෙදරදීම අත්හදා බලන්න පුළුවන්. ඒ වගේම මේ පානය බාල මහලු ඕනෑම කෙනෙකුට කිසිම බයක් නැතිව පාවිච්චි කරන්නත් පුළුවන්. මේ පානය හදන්න ප්‍රධාන වශයෙන්ම යොදාගන්නේ කැරට්. කැරට් කියන්නේ විවිධ පෝෂක ගුණයන්ගෙන් අනූන එළවලුවක්. ඒ වගේම කැරට් අධිරුද්‍ර පීඩනයටත් දියවැඩියාවටත් ඉතාම ගුණදායී ආහාරයක්. ඔයා මේ එළවලු උයලා කනවට වඩා ජූස් එකක් විදිහට බොන්න පුළුවන් නම් තමයි වඩාත්ම ගුණදායක. මොකද කියනවනම් ජූස් එකක් විදිහට පෝෂ්‍ය කොටස් සංකේන්ද්‍රණය වීම වැඩි නිසා. කැරට් වල තියෙන සෞඛ්‍ය ප්‍රතිලාභ. 1. ප්‍රතිශක්තිය වර්ධනය හා හදවත රුධිරවාහිනී පද්ධතියේ ක්‍රමවත් ක්‍රියාකාරීත්වය පවත්වාගෙන යාම. 2. ශරීරයේ කොලෙස්ටරෝල් මට්ටම අවම කිරීම. 3. පිළිකා ඇතිවීම වැළැක්වීම. 4. සමමත කුරුලා හැට ගැනීම පාලනය කිරීම. විටමින් A බහුල ආහාරයක් වීම. මේ විටමින් ඔයාට පැහැපත් සමක් ලබා දෙනවා. අංක 5. සිරුරේ කැල්සියම් අවශ්‍යතාවය සපුරාලීම. අංක 6. ආහාර ජීර්ණය පහසු කරවීම. දැන් අපි බලමු මේ කැරට් පානය හදාගන්නේ කොහොමද කියලා. මේ කැරට් පානය හදා ගැනීම සඳහා උවමනා දේවල්. කැරට් කිලෝ භාගයයි පිරිසිදු මී පැණි මේස හැඳි 4ක් සහ ජලය. සකස් කරගන්නා ආකාරය. මුලින්ම කැරට් ටික හොඳින් පිරිසිදු කරගෙන කුඩා කෑලි වලට කපා ගන්න ඕනි. ඊට පස්සේ කැරට් කෑලි මෙලෙක් වෙන තරමටම තම්බ ගන්න ඕනි. තම්බගත්තු වතුර ටික විසිකරන්න එපා. එහෙම තම්බගත්තු කැරට් කෑලි ටික අරන් බ්ලෙන්ඩර් එකකට දාලා ජූස් එක හදාගන්න ඕනි. ඊළඟට අපි කලින් කැරට් තම්බ ගන්න ගත්ත වතුර ටික කෝප්පයකට දාලා ඒකටම මී පැණි ටිකක් එකතු කරගන්න. දැන් අපි හදාගත්ත කැරට් තලපය ඒකට එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. ඔන්න අපි කැස්ස සුව කරගන්න පුළුවන් කැරට් පානය හදාගෙන ඉවරයි. අපි හදාගත්ත මේ පානය ශීතකරණ එක තියන්න අමතක කරන්න එපා. ඔයා හැමදාම මේ පානයෙන් මේස හැඳි 3ක් හෝ 4ක් බොන්න ඕනි. දවස් 2ක් ඇතුළත ඔයාට සහනයක් ලැබේවි. මේ බෙහෙත ඔයාගේ පෙනහළු වල තියෙන සෙම ඉවත් කරනවා වගේම කැස්සටත් ලොකු සහනයක් ගෙන දෙවි. අනිත් දේ තමයි ඔයා ගෙදරදීම හදාගන්න මේ බෙහෙත වෙනත් බෙහෙත් වට්ටෝරු හා ඖෂධවලට වඩා ආරක්ෂාකාරී වගේම අතුරු ආබාධ වලින් තොරයි. ඔයාගේ වටිනා කාලය මේ වීඩියෝව නරඹන්න වැය කළාට ගොඩාක් ස්තුතියි. මේ දැනුම ඔයා ආදරය කරන යහළුවන් එක්ක වගේම පවුලේ එක්ක බෙදා ගන්න අමතක කරන්න නම් එපා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනව නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔබ අපේ channel එක තවමත් subscribe කර නොමැතිනම් දැන්ම subscribe කරන්න. මේ වගේ ඔබ නොදත් කරුණු ඇතුළත් නවතම වීඩියෝ එකකින් නැවත හමු වනතුරු අපි සමුගන්නම්. ඔබට සුබ දවසක්.